So guys, I'm ready for my new video. Wait a minute, I need to change my mode. Oh, no need it. Okay, today video about we'll talk about it. මේක රෙකෝඩ් වෙනවද? කියන්න බෑ පොඩේ. හරියට බලන්න. Hi. Hello, welcome back. I'm NJ. Do you know about me? Okay. මම තමයි NJ කියන්නේ. මම නැත්තම් NJ නම් විදිහේ මම නැත්තම් Navindu G7. So welcome back to my channel. My channel name is NJ Navindu. I think මම හිතන්නේ මේ ස්ටාර්ට් එක හොදට දුන්න මම ඔයගොල්ලෝ අවුලකට දාන කමෙන්ට් එක. So මම අදාගේ ලොකු මාර්ගයක් ගැන කතා කරනවා. කොහොමද නෑ පොඩි නෑ. මේක මේ සීරීස් එකේ ෆස්ට් වීඩියෝ එක. දැන් මගේ ඔයගොල්ලෝ ගිහලා බලුවොත් මම මෙතනින් දාන්න උත්සාහ කරන්නම් හිතුවා. මම එඩිට් කරන්න හරි කම්මැලි අර ඕන නිකන් දානවා හරි මම මේක හදන්න බලන්න. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එකේ දැකලා ඇති මේ playlist ගොඩක් අන්දරාවක් තියෙනවා. ඒතර මම ඔක manage කරලත් නෑ. අර සමහරවිට playlist එකට මම එකම වීඩියෝ එක දාලා තියෙන ලාවල් තියෙනවා. It's my problem. So ඒක නෙමෙයි mainly කතා කරන්නේ. මේ අලුත් වැඩක් පටන් ගන්න. ඒක තමයි දැන් ඕගොල්ලෝ ඉන්වෙන්ෂන් හදනවානේ. يعني ඉන්වෙන්ෂන් හදනවා. මම අපිත් කරමු නවනිපම් කියලා ප්ලේලිස්ට් එකක් පටන් ගත්තා. එතකොට අපිත් කරමු නවනිපම් ඔය වගේ ගොඩක් ඒවා පටන් ගත්තනේ. හැබැයි මේ දැන් මම Arduino ගැන වෙනම Arduino projects කියලා කරලා තියෙනවා. හැබැයි මං හිතුවා දැන් Arduino board එකක් ඕගොල්ලෝ බැලුවා. ඕගොල්ලෝ ඒකේ price එක බැලුවොත් 4000 යනවා. 4000 ගිහිල්ලා ඕගොල්ලෝ ගන්න process එකකින් මං specs ගැන පොඩ්ඩක් දාන්න බලන්න. ඕගොල්ලෝ ගන්න process එකකින් inbuilt wifi නැහැ. inbuilt bluetooth නැහැ. ඒ වගේම මහා ලොකු process speed එකකුත් නැහැ. කොහොමද Intel එක වාදී අඩුයි. මං කියන්නේ ESP32 රංගොත් නැහැ. So මං ආන්නේ එහෙම තීදී ඇයි අපි එක ගන්න ඕනේ? හරි තමයි. මේක ගැන හොයන අය ඉන්නනේ. කොහොම හරි මට ඉන්විටේෂන් එකක් උතාව අපි ස්කෝල් සර්ගෙනින්ගේ මෙන්න මේ වීඩියෝ සීරීස් එකක් හදන්න කියලා. ඉතින් මම මේක වෙනස් විදිහට කරන්න හිතුවා. මොකද Arduino idea එකම මේක කියලා දීලා වැඩක් නැහැ. මොකද මගේ channel එකේ තියෙනවා මේ වගේ. මං ඉතින් හරියට දැන් කියලා දෙන්න යන්නේ අලුත් විදිහකට. ඉතින් මම මේකේ idea එකක් තියෙනවා වීඩියෝස් 20ක් අප්ලෝඩ් කරන්න. එකක් Arduino අනිත් එක ESP32. have no idea. පහක් වෙන්නත් පුළුවන්. ඒක අපි ඉස්සරහට බලමු. So mainly මට කතා කරන්න ඕනේ තිබ්බේ මේ හරි අපි වැඩේට වයිමු. මේකට මම ගන්නවා Arduino ඒ වගේම XOD. Arduino XOD කියන්නේ Arduino කියන්නේ development board එකක් දන්නේ නැති. එතකොට XOD කියන්නේ මේකට program කරන්න හදපු software එකක්. හැබැයි මේක program කරන්න තියෙන්නේ අපි එදිනෙදා දකින්න මෙන්න මේ විදිහට නෙමෙයි. මේක අපිට use කරන්න තියෙන්නේ drag and drop system එකට. මේක අපි drag and drop system එකට තමයි use කරන්න තියෙන්නේ. Okay wait. හරි. ඉතින් මේක use කරන්න තියෙන්නේ wait a minute. Okay guys, මේක use කරන්න තියෙන්නේ drag and drop system එකට. ඔයාලා drag කරලා code එකක් අරගෙන පුළුවන්. ඒක code එක නෙමෙයි. drag කරලා ඔයාලට ගන්න පුළුවන් LED එකක්. ඊට පස්සේ මේක ඉදලා මේක සෙට් කරන්න ඕනේ. මේක වැඩ කරන විදිය කරන්න ඕනේ. මාත් මේකට very beginner. මට try කරන්න ගොඩක් දේවල් තියෙනවා. So අපි මේ වීඩියෝ කරමු. මොකද ඒක so interesting වෙයි. අපිට ලොකු වැඩ කරන්න පුළුවන්. හරි ලේසියෙන් හැබැයි ඉගෙන ගන්නත් පුළුවන්. හරි. ඉතින් අනිත් එක තමයි ESP32. ඉතින් මේ ESP32 කියන බෝඩ් එක බලුවොත් ඉතින් ESP32 බෝඩ් එකේ inbuilt bluetooth තියෙනවා. inbuilt wifi තියෙනවා. impossible නේද guys? එතකොට මේකේ තව කේරම් මේ කියන්නේ මේකේ තියෙනවා මේක like PC but ටිකක් small. මේක අපිට ස්පේස් එකක් ගන්න පුළුවන්. කියන්නේ කිලෝබයිට්ස් 4ක හෝ MB 4ක ස්පේස් එකක් තියෙනවා. ඉතින් ඒක වීඩියෝ සේව් ගන්න ඒ වගේ බෑ. but ටෙක්ස්ට් එකක් සේව් කරගන්න. ඒ කියන්නේ මේක off වුණා මේක සේව් වෙලා තියෙනවා. so ඒක impossible නේද bro? Arduino එකත් එක බලන්න. that's the thing. ඉතින් ඔය වගේ ගොඩක් features තියෙනවා මේකේ. අර මේකේ RTC module එකක් inbuilt තියෙනවා. මම බෝඩ් එක ඔයගොල්ලන්ට ඕන නම් කියන්න මේ තියෙන්නේ බෝඩ් එක. මෙන්න මේ වගේ බෝඩ් එකක්.
zoom level එක නේ. හරි මේ වගේ බෝඩ් එකක් කියලා හිතන්නකෝ. ඉතින් මෙන්න මේ බෝඩ් එක බඩුව ඉතින් ඒ ගැනත් කරනවා. ඒක කරන්නේ ගවේෂක. ගවේෂක කියන්නේ මයික්‍රෝපයිතන් යූස් කරලා ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන් විදිහට හදපු අයිඩියා එකක් මේක සකරනවා. ඉතින් මේක මේ දවස්වල යනවා මේ වෙදර් ස්ටේෂන් චැලෙන්ජ් කියලා වැඩ. ඉතින් ඔයගොල්ලන්ට ඒක මේක ගන්න පුළුවන්. මේ කරන්න උසන්සයන් මේක රන්දුනෝ කියන්නේ. ඉතින් ඒ කට්ටියගේ මේක කම්පැනි එකක්. ඕගොල්ලොත් බලන්න මේ අනිවාර්යෙන් සුබිරි මේ ඉතින් මේකේ වීඩියෝස් 10ක් මම 10ක් හෝ 5ක් මම කරන්න ඉඳන් ඉන්නවා micropython and ESP32 with Gavesha and අනිත් එක XOD and Arduino. ඉතින් මේ XOD කරන්නේ කලින් කිව්වා වගේ ඉස්කෝලෙන් ආපු ඉන්විටේෂන් එකක් ඉඳලා මම කලින් කිව්වන්නේ. so එහෙම තමයි මේක කරන්නේ. ඉතින් මේක පටන් ගන්න කියන්නේ මේ සීරීස් එකට පාතබන අවස්ථාව. ඉතින් මම ඊළඟ වීඩියෝස් එකේ ඊළඟ වීඩියෝ එකේ ඉඳලා මම මේ වීඩියෝ සීරීස් එක කන්ටිනියු කරන්න ස්ටාර්ට් කරන්න ඉඳන් ඉන්නවා. so විනාඩි 5ක් 10ක් බලන් හිටපො හැමෝටම thank you. I'm NJ. I hope මේ TV series TV series video series එකම ඔයගොල්ලන්ට වැදගත් වෙයි කියලා. yeah so thank you for watching this. I'm NJ. Goodbye. no okay itu aku lihat okay itu mana nih makin dia lagi ya aneh